මොකද්ද මේ BIOS අප්ඩේට් කරනවා කියන්නේ? ඇයි අපි BIOS අප්ඩේට් කරන්නේ කියලා. ඉතින් ඇයි අපි BIOS අප්ඩේට් කරන්නේ? ඉතින් සියලුම සාධන පිළිගන්න ප්‍රශ්න YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ කියලා දෙන්නේ දිගින් දිගටම මම කට්ටිය හබු දෙයක් තමයි මම BIOS ගැන වීඩියෝ ගැන ලෙසන් කීපයක්ම BIOS කියන්නේ මොකද්ද BIOS අප්ඩේට් කරනවා කියන්නේ කොහොමද වගේ වීඩියෝ කීපයක්ම ගෙනාවා. ඉතින් එතකොට හැමෝම හබුනේ ඇයි මේ motherboard එකේ BIOS අප්ඩේට් කරන්න කියලා. ඇත්තටම BIOS කියන්නේ මොකද්ද? පළවෙනි කාර්යය. BIOS කියන්නේ basic input output system. ඒ කියන්නේ ඕනම පරිගණකයක් ඔන්න වෙන්න අපි OS එක ගහුව පරිදි කම්පියුටර් එක ඔන්න වෙන්නේ. අපිට ඒකට ඊට එහා දේවල් තියෙනවා. ඒකට අනිවාර්යෙන් මැෂින් එකේ ෆර්ම්වෙයාර් තියෙනවා. මේ ෆර්ම්වෙයාර් එක කාලෙන් කාලට අපිට වෙනස් කරන්න සිද්ධ වෙනවා. එක එක තැන්වල. උදාහරණයක් විදිහට අපි මොකක් හරි motherboard එකක් ගමුකෝ. අන්න අපි ගමු C77 motherboard එක. මේ motherboard එකට එනවා CPU ගොඩාරියක්. ඉතින් මේ CPU වල high entry CPU තියෙනවා. උදාහරණයක් විදිහට අපි ගමුකෝ i7 3770K කියන මොඩල් එක. K series processor එකක් ගත්තාම සාමාන්‍ය මේ CPU එකට ගොඩක් කරන්ට් එක ඇදලා ගන්නවා. ඒ කියන්නේ හොඳ voltage එකක් ගන්නවා. හොඳ voltage එකට හරියන්න හොඳ performance එකක් දෙනවා. එතකොට ඒ CPU එක එහෙම performance එකක් දෙනකොට ඒ CPU එක එච්චර කරන්ට් එකක් ඇදලා ගන්නවා කියලා මේ අපේ කම්පියුටර් motherboard එක දන්නේ නැහැ. මේක මේ C77 motherboard CPU එකක්ද මොකක්ද කියලා දන්නේ නැහැ නේ. මෙයා කොච්චර දේවල් කරනවද කියලා දන්නේ නැහැ. එයා දන්නේ සාමාන්‍යයෙන් motherboard එකේ මෙච්චර සමස්ත මෙච්චර කරන්ට් එකක් යනවා මෙච්චර output එකක් ඒ කියන්නේ කරන්ට් එකක් ගන්නවා CPU socket එකට. එතකොට මේ විදිහට වෙනස් CPU ආවට පස්සේ එක එක ඒවාට එක එක විදිහට මේ හරියන motherboard එන්නේ නැහැ. ඒ කියන්නේ i7 වලට වෙනම motherboard i5 වලට වෙනම motherboard එක කියලා ඉන්නේ නැහැ. ඔක්කොම එක motherboard එක කියන්නේ එකම series එකේ motherboard එකක් ඉන්නේ. එතකොට කරන්න ඕනේ වැඩේ තමයි අර firmware update එකක් අපිට කරන්න වෙනවා මේවට අදාළ වෙන විදිහට. ඒකට ඒක හින්දා තමයි නිෂ්පාද සමාගමවලින් මේ firmware update එක එවන්නේ. නැත්නම් BIOS update එක. මේක අපිට අනිවාර්යෙන් දාගන්න වෙනවා. එතකොට ඒක දැම්මට පස්සේ තමයි සමහරවිට සමහරක් processor on වෙන්නේ නැහැ firmware update කරන්න. ඒක උදාහරණයක් මතකයි. දැන් හිතන්නකෝ අපි Ryzen CPU ගත්තා. සාමාන්‍ය Ryzen high end CPU එකක්. X CPU එකක් ගත්තොත් එහෙනම් මේක සාමාන්‍ය motherboard එක. ඒ කියන්නේ සාමාන්‍ය Ryzen එක support කරන motherboard එකක් ගත්තොත් එහෙම B450 වගේ එහෙම ගත්තොත් එහෙම ඒවා ඒකට එහෙම latest එන motherboard ඒකේ site එකේ සඳහන් කරලා තියෙනවා. ඔයා මේකට මෙන්න මේ අහවල් processor ටික දානවා අපි latest firmware update එක දාගන්න motherboard එකට කියලා. මේ firmware update කියන්නේ BIOS update කියන්නේ දෙකක් නෙමෙයි එකක්. බොහොම පොඩි දෙයක්. BIOS කියන්නේ ඉස්සරම අපි කිව්ව ගමන් දැන් firmware කියලා වෙනස්ලා තියෙන කට්ටිය කෙනෙක්. දැන් ඇහිලා තියෙන දේත් එක්ක ඉස්සරින් අපි කියන්නේ හින්දා ඒකට BIOS අපි BIOS update කියලා කියන්නේ ලීසින්ට. ඉතින් ඔය විදිහට තමයි දාන්න වෙන හේතු. ඉතින් මේකට දාන්න ප්‍රධාන මේ BIOS update කරන්න ඕනිමද කියලා අහලා තිබ්බනේ. ඕනිම නැහැ. මෙහෙමයි high end CPU. ඒ කියන්නේ K series, Kaby Lake series ඊට පස්සේ අර H අකුරෙන් එන series එකක් තියෙනවා. තම high end CPU series තියෙනවා ඔයගොල්ලෝ දන්නේ. Kaby Lake, Coffee Lake, Sky Lake, Ice Lake ඔහම තියෙනවා. Intel එහෙමනම් CPU බර ගන්න. ඉතින් ඔය හැම බර ගන්නකම CPU එකක්ම මේ හැම motherboard එකකට දාපු පළියට වැඩ කරන්නේ නැහැ. ඒකට අදාළ firmware එක අපි update කරලා තියාගන්න ඕනේ. මේක සාමාන්‍යයෙන් කරගන්න ගොඩක් වෙලාවට homemade PC. ඒ කියන්නේ දැන් PC එකේ කෑටි ගෙදර ගෙනල්ලා ගෙදරදී assemble කරනවා කවුරු හරි. එයාට තමයි මේක ගොඩක්ම වැදගත් වෙන්නේ. නැතුව කඩේකින් ගිහිල්ලා custom quotation එකක් පෙන්නලා PC එක build කරලා ගෙදර ගෙනාවු එක්කෙනාට ඇත්තටම BIOS update එකකින් ඇති වැඩක් නෑ. මොකද ඒක කඩේදීම කරලා දෙනවා. ඉතින් ඒක කඩේදීම කරා කියලා ලොකු දැනුමක් එන්නේ නැහැ අපිට. ඒක දැනුම ඒ දැනුම ගන්න අපි ගෙදරදී පොඩ අත්හදා බලන්න ඕනේ. ඉතින් ඒකයි කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම සමහරක් වෙලාවට ඔයගොල්ලෝ මතකයි සමහරක් dell Optiplex G41MX මට මතක නැහැ හරියට motherboard එකේ corner එකේ ඒ motherboard එකේ මට මතකයි ඒකේ Windows 10 drivers ගත්තේ නැහැ. කොහොම හරි Windows 10 chipset drivers ටික ගත්තේ නැහැ BIOS update කරනවා. ඉතින් ওই වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. තව එකක් තමයි Intel G41 motherboard එකට core to core CPU ගන්නෙ නැහැ BIOS update කරනවා. නැත්තම් දැන් වෙල්ද පොයේ තියෙන motherboard වලට ගන්නවා. ඔහොම ප්‍රශ්න ගොඩක් තියෙනවා.
ඉතින් ගියාම කොහොමද දන්නවා ඇති C390 motherboard එකකට සාමාන්‍ය i9 වගේ මද i9 නැත්නම් i7 9000 KCS processor එකක් ගිහම එකපාරට දාපු පොලියට ගන්න. ඉතින් කියරන්න ඕන අනිවාර්යෙන් BIOS එක නැත්නම් firmware එක update කරලා CPU එක දාලා machine එක on කරන්න ඕනේ. සමහරක් වෙලාවට සමහරක් graphic card වල නැත්නම් සමහර graphic card සමහර motherboard වලට compatibility වෙන්නේ නැහැ. එතනදිත් අපිට BIOS update එකක් කරගන්න වෙනවා. මේක මහ ලොකු දෙයක් නෙමෙයි බොහොම පොඩි දෙයක්. එම උඩින් කාඩ් දාලා තියෙන කාඩ් වලට ගියොත් ඔයගොල්ලන්ට ගොඩක් ඒවා දැනගන්න පුළුවන්. ඉතින් නැත්නම් description එකේ දාන්න පැහැදිලි විස්තරයක් ඇතුව ඔන්න ඔය හේතු හින්දා තමයි අපිට BIOS එක අප්ඩේට් කරන්න වෙන්නේ. BIOS අප්ඩේට් කරනවා කියන මහ ලොකු දෙයක් නෙමෙයි බොහොම සරල දෙයක්. මම පෙන්නලා ඇති. ඉතින් ඕවා තමයි BIOS ගැන කියන්න තියෙන්නේ. ඉතින් හම්බෙනවා ඊළඟ වීඩියෝ වලට සුබ දවසක්.